අයි බොන් හැම දිනාටම අදත් ගොඩක් සාදරෙන් පිළිගන්න ඔයාලා හැමෝම C-Tech එකේ YouTube channel එකට. ඉතින් අද මේ වීඩියෝ එකේ මම ඔයාලට අරගෙන අවිල්ලා තියෙන්නේ ඔයාලා thumbnail එකේ දැක්කා වගේ logo හදාගන්න විදිය ගැන. මම මේ logo ටික කලින් හදලා project විදියට save කරගත්තා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මම දාලා තියෙන PLP file එක download කරගෙන ඒක edit කරලා ඒකේ තියෙන text එක වෙනස් කරලා ඔයාලට ඕන නම දාලා එතනට ඒක edit කරගන්න එක. ඉතින් ඒක edit කරන එක හරිම ලේසි. මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද ඒ වැඩේ කරන්න කියලා. इतनी वीडियो टाइम खाली मत करना वाला था मगे चैनल के सब्सक्राइब कर सब्सक्राइब कर इवे मैं पाती बेल आइकन ने क्लिक करना नोटिफिकेशन ऑल दलती आगत मेन मे वे वीडियो आगे लंगट में नोटिफिकेशन या मार्गें गिन्न गण बुलवा इतनी मैं आप वीडियो टी हाथ आगर कुहमद मेन मे वे लोगो हदागन की इत मूल्यम अपने मेरे ओन करना पिक्सल ऐप एप्लीकेशन वाला प्ले स्टोर अभी पिक्सल ऐप के मेन मेरे सर्च करवास मेन मेरे वाले अप्लीकेशन बलाकन पिक्चर डीटेल दी वाला पिक्सल ऐप के सर्च कर मेन मे अप्लीकेशन वाले फोन इंस्टॉल करना इसे आचीव की अप्लीकेशन एक मेन मेरे इंस्टॉल करना वाले पुला इसे आचीव की अप्लीकेशन नम सर्च कर लाइट पास मेन मेरे मेक वाले फोन डाउनलोड करना वाले करानी मैं पल डिस्क्रिप्शन के दाला मेके पीएलपी फाइल वाल पुला पीएलपी फाइल डाउनलोड करें सी फाइल तीरता प्रोजेक्ट पहम बंग एक फाइल दालती वाले करें यह फाइल डाउनलोड कर एक्सट्रैक्ट करना वाला डाउनलोड करते इसे आचीव की अप्लीकेशन ओपन करेंट पास वाले लोकेशन वाले डाउनलोड करते सी फाइल लोकेशन इतनी मेन मेकतम वाला डाउनलोड कर फोल इट पास वाले करें मेन मेक रचकल एक्सट्राक्ट हिया की दिने इटा मेन मेरे पासवर्ड वाले मेतन रईप करना पासवर्डे मम्मी वीडियो की दाला तीन वाल अव्य वीडियो की उन्न का बड़ला पासवर्ड डाउनलोड करें इटा मम्मी मे मेरे पासवर्ड टाइप करना इटा ओके पास मेन मेरे सिप फाइल अतर तिब फाइल तो मेन मे बगे एक्सट्राक्ट इला लेट वील तीन वाले तीन अति हर इटा वाल तीन मेन मे तिना टाला मेतन मेन अति मल्टी सिलेक्ट की लेकिन मेन मेकट की मे फाइल पह मेन मेरे सिलेक्ट करना मे एक फाइल लेकिन टच कर मेतन तीन कॉपी कट की दाक मेतन वाले कमी तीन कॉपी की दीला इटा वाला मेतन यानी वाला इंटरनल स्टोरेज इट पास मेक वाला बल्कि पिक्सल ऐप की फाइल लेकिन पास मेकटीला मेतन मेन मे प्री सैट्स की इटा से मेन मे ऐकन ने टच करा पास वाले कॉपी कर फाइल मेतन मेन मेरे पेस्ट लेना इटा से अभी करानी पिक्सल ऐप एप्लीकेशन ओपन करेगा अपे ओपन कर पास मेन मेरे वाले बलागन पुलवांगे इटा से मेन मेतन मे तीन फाइल टच करना से अभी यार दागत फाइल की वाले पेन मेन मेरे अवील तीनों इटा से मम्मी ने मे लोगो वन की टच करना इटा से वाले करना तीन मेन मेतन मे तीन ले ऐकन ने टच करना इटा से मेतन पेन मेन मे वे का वाला मेतन मे अनलॉक करें मे अटीन तीन लॉक करगा इरास वाल तीन मेन टेक्स्ट डबल टैप कर इरास वाल मेतन वाले उन्न कर टेक्स्ट टाइप करगा थिंक इरास मेन मे एक वाले कम तीन मेके साइज से अडवेट करना पुलवा इवागे मेन मे पोजिशन की गील वाले मेके पोजिशन विनास्करण पुलवांग थिंक इवागे वाले मेके फोन टे विनास्करण मेतन मेतन गील मेके फोन टे विनास्करण पुलवा थिंक इवागे वाले मेके स्पेस वेडिकरण मे अकुरतर परतरे वेडिकरण मेन मेतनी मेक करना पुलवा थिंक वाले कर मेन मे टेक्स्ट वाले ओण तीन तीन मेन मे लोग हदागण थिंक इटा सब देवनी लोग बलम इसलिए मम्मी मेकट गील लोगो टू की टच करना इट पास मम्मी तीन ओके देना इतनी मेन मेरे इट पास वाले इलांट तीन लोग बलाकन थिंक मेके मेन मेकट गी मेन मे इतर टीक वाला मेतनी लोकर का टेक्स्ट वितरा तीन विधि इट पास मम्मी मे टेक्स्ट टच करना एक वगे वाल मेन मेतनी एडिट करना इनका वाले मेका मेन मेतनी तीयागन पुलवा वाल अवश्यता मेन मेरे तीयागन पुलवा थिंक वाले मेक पोडक् सूम कल्ला एडिट करें मेन मेदर मेतनी मेक सूम करना इतना वाले पुलवा मेन मे अने देवल तो वाले उद्धर हदागना मम्मी मे पीएनजी तब पोडक् मेन मे हरियट गना थिंक इवे वाले मे दीवा मेतनी डिलीट कल दुलवा
හරි ඉතින් ඔයාලා එක හදාගත්තට පස්සේ ඉස්සෙල්ල වගේ මෙන්න මේ විදිහට zoom out කරගන්න. ඊට පස්සේ අපි ඊළඟට තියෙන logo එකට ගිහිල්ලා බලමු. ඉතින් ඊළඟට තියෙන logo එක තමයි ඔයාලට මෙන්න මේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලා ඕනම logo එකක් edit කරගන්න පුළුවන්. ඉස්සෙල්ලා කියපු විදිහටම තමයි මේකෙන් ඔයාලට අවශ්‍ය කරන ටික lock කරගෙන ඊට පස්සේ ඔයාලා ඊටු ටික edit කරගන්න පුළුවන්. මම ඊළඟ logo එකත් ඔයාලට පෙන්වන්නම්. මෙන්න මේ logo 4 කියන එක. ඉතින් ඔයාලට මේකෙත් එහෙමම තමයි ඔයාලට කැමති එක edit කරගන්න පුළුවන්. මම මෙන්න මේ text එක මෙතනින් වෙනස් කරන්න. ඉතින් මෙන්න මේකේ පොඩ්ඩක් වෙනස් දෙයක් කරන්න තියෙනවා. ඔයාලට මෙතන පේනවා ඇති සිංහල අකුරු දෙකක් තිබ්බට අපි මේකට ගියාට පස්සේ මෙතන තියෙන ඉංග්‍රීසි අකුරු දෙක. මම මේකේ මේ යුනිකෝඩ් ෆොන්ට් එකක් තමයි දාලා තියෙන්නේ. මොකද මේ පික්සල් ලැබෙ මේ ෆොන්ට් එක සපෝට් කරන්නේ නැහැ සිංහල ෆොන්ට් එක. ඉතින් ඒක නිසා මම වෙනම මේක යුනිකෝඩ් එකක් විදිහට කන්වර්ට් කරලා තමයි මෙන්න මේ ෆොන්ට් එකට ඇඩ් කරගත්තේ. ඉතින් ඔයාලටත් ඒ විදිහටම කරන්න පුළුවන්. ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතන සර්ච් කරගන්න සිංහල යුනිකෝඩ් කන්වර්ටර් FM අබය කියලා. ඊට පස්සේ මෙන්න මේ පළවෙනි වෙබ්සයිට් එකට යන්න. ඊට පස්සේ මෙතන ඔයාලා ටයිප් කරන්න තියෙන්නේ ඔයාලා සිංහලෙන් ටයිප් කරගන්න ඕන එක. මම මෙතනින් නමක් ටයිප් කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතන පල්ලෙහා පේනවා ඇති FM අබය කියලා එකක් තියෙනවා. ඔයාලා මෙන්න මේ කොපි අබය ටෙක්ස්ට් කියන එක දෙන්න. ඊට පස්සේ ආපහු පික්සල් ලැබ් ඇප්ලිකේෂන් එකට ගිහිල්ලා මෙන්න මේ සිංහල ෆොන්ට් එක උඩ මෙන්න මේ සිංහල ටෙක්ස්ට් එක උඩ ඩබල් ටැප් කරලා මෙතනින් ඔයාලේ කොපි කරගත්ත එක පේස්ට් කරන්න. ඊට පස්සේ ඕකේ දුන්නාට පස්සේ ඔයාලට පේනවා ඇති ෆොන්ට් එක වෙනස් වෙනවා. මම මෙතනින් සිංහල ෆොන්ට් එකක් ටයිප් කරලා පෙන්නනම් ඔයාලට පේනවා ඇති ෆොන්ට් එක වෙනස් වෙන්නේ නැහැ. ෆොන්ට් එක වෙනස් වෙන්නේ නැහැ. නිකම්ම සාමාන්‍ය සිංහල ෆොන්ට් එක තමයි පේන්නේ. ඒත් අපි යුනිකෝඩ් එකක් මෙතනට පේස්ට් කරගත්තොත් එහෙම ඔයාලට පේනවා ඇති ෆොන්ට් එක වෙනස් වෙලා තියෙනවා. හරි ඊට පස්සේ ඔයාලා මේකෙත් මෙන්න මේ විදිහට ෆොන්ට් එක වෙනස් කරගෙන ඔයාලට ඕන කරන තැනින් තියාගන්න. ඊට පස්සේ මම අන්තිම ලෝගෝ එකත් ඔයාලට පෙන්වන්නම්. මේ තියෙන්නේ අපි අන්තිමේටම දාලා තියෙන ලෝගෝ එක. ඉතින් ඔයාලා පුළුවන් මේකත් ඉස්සෙල්ලා වගේම එඩිට් කරගන්න ඔයාලට ඕන කරන විදිහට. ඔයාලා පේනවා තියෙන්නේ මම මෙතන දාලා තියෙන ටික. ඉතින් මේකෙත් ඔයාලා ඉස්සෙල්ලා වගේම ෆොන්ට් එක වෙනස් කරනවා නම් අනිවාර්යයෙන්ම යුනිකෝඩ් එකක් ඇඩ් කරන්න ඉස්සෙල්ලා කරා වගේම. ඉතින් ඊට පස්සේ ඔයාලා මේක ඔයාලගේ ෆොටෝ එකකට එහෙම නැත්නම් වීඩියෝ එකකට ඇඩ් කරගන්නවා නම් මේ විදිහට ඇඩ් කරන්න බෑ. මොකද කළු පාට බෑග්ග්‍රවුන්ඩ් එකක් තමයි තියෙන්නේ. ඒක නිසා ඔයාලා මේ හදාගත්ත ලෝගෝ එක සේව් කරන්න කලින් ඔයාලා කරන්න තියෙන මෙන්න මෙතන මේ තියෙන අයිකන් එක ටච් කරලා මෙන්න මේ ට්‍රාන්ස්පේරන්ට් කියන එක දෙන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා පේනවා මෙන්න මේ විදිහට පිටිපස්ස බෑග්ග්‍රවුන්ඩ් එක ට්‍රාන්ස්පේරන්ට් බෑග්ග්‍රවුන්ඩ් එකක් විදිහට හැදුනා. ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන මෙන්න මේ සේව් ඉමේජ් කියන එකට ගිහිල්ලා මෙතනින් සේව් කරගන්න එක. මෙන්න මේ PNG කියන එක මේ විදිහටම තියාගන්න. ඊට පස්සේ මෙන්න මේ ක්වලිටි කියන එක අල්ට්‍රා කියන එක දාලා සේව් ටු ගැලරි කියන එක දෙන්න. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලා හදාගත්ත ඉමේජ් එක එහෙම නැත්නම් ඔයාලගේ ලෝගෝ එක ඔයාගේ ෆෝන් එකට සේව් වෙනවා. ඉතින් අපි දැන් මොකක් හරි ඇප්ලිකේෂන් එකකින් මේ අපි හදාගත්ත ලෝගෝ එක ඇඩ් කරගෙන බලමු. මම ඉන්සර්ට් ඇප්ලිකේෂන් එක ඕපන් කරගෙන මෙතන වීඩියෝ එකකට යන්න මෙන්න මේ විදිහට. ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ ඔයාලගේ වීඩියෝ එකේ හරි එහෙම නැත්නම් ෆොටෝ එකේ හරි මෙන්න මේ ස්ටිකර් කියන එකට ගිහිල්ලා මේක ඇඩ් කරගන්න එක. ඉතින් ඔයාලා පුළුවන් මෙන්න මෙතනට ගිහිල්ලා ඔයාලා හදාගත්ත ලෝගෝ එක ඇඩ් කරන්න. හරි ඉතින් ඔයාලා පේනවා ඇති ගොඩක්ම ලේසියෙන් අපිට මේ ලෝගෝ එක ඇඩ් කරන්න පුළුවන්. ඔයාලා මේ විදිහට ලෝගෝ එකක් හදාගෙන ඔයාලා හදන ලිරික්ස් වීඩියෝ වලට එහෙම නැත්නම් වෙන මොනවා හරි TikTok වීඩියෝ වලට වාගේ ఫోటోగ్రఫీ వల్ట మే ఓనమ దేకట పావిచ్ కరన్న పులువా ఇది మం ఇతన వాడ వీడియో గొడక్ వదగత్ వీడియోక్ వెన్న తీ కిలా ఇతిన్ అనివారెమ్ లైక్ యాక్ దా యాన్న ఎవగే మవగే దాస్ పల్లాయన్ కామెంట్ కరాయన్న ఇతిన్ ఇమన తవత్ వదగత్ వీడియోకి ఇక్మనిమ హమ్మేది.